ඔබ සියලු දෙනාටම සුබ දවසක්. අද අපි ගෙන ඒමට බලාපොරොත්තු වන වීඩියෝව අනාගතයේ සාර්ථක පුද්ගලයෙකු වීමට බලාපොරොත්තු වෙන් සිටින සිසුන් සහ ඔවුන්ගේ දෙමව්පියන් සඳහා සැකසූ. ඉතින් කැලණිය විශ්වවිද්‍යාලය, යුනිවර්සිටි කොලෙජ් ලන්ඩන් සහ ඩිග්‍රී ප්ලස් ආයතනය හා සමග එක්ව ඕ ලෙවල් විභාගය සඳහා සූදානම් වන 10 වසර සිසුන් සඳහා විශේෂයෙන් නිර්මාණය කර ඇති කැපැසිටි බිල්ඩින් ප්‍රෝග්‍රෑම් එක ගැන දැනුවත් කිරීමට තමා අද අපි බලාපොරොත්තු වෙන්නේ. මෙය සය මාසික අධ්‍යාපනික වැඩසටහන. සෑම මසකම එක් සැසියක් පවත්වන අතර වැඩසටහන අවසානයේ සිසුන් සඳහා සහතික පතක් පිරිනැමීම සිදු කරනවා. පළමු සැසිය පුද්ගලික කාර්යක්ෂමතාව සහ ඉලක්ක සැලසුම්කරණය ගැන සිසුන් දැනුවත් කරන අතර මෙම සැසිය තුළින් සිසුන්ට තමන්ගේ හැකියා සහ දුර්වලතා හඳුනා ගැනීම, ස්මාර්ට් ගෝල්ස් වැනි ප්‍රායෝගික ක්‍රියාකාරකම් භාවිත කරමින් තමන්ගේ ඉලක්ක සැලසුම් කර ගැනීම, එමෙන්ම කාල කළමනාකරණය උපක්‍රම මගින් තමන්ගේ කාලය සාර්ථකව භාවිතා කරන්නේ කෙසේද යන්නත් දැන ගැනීමට පුළුවන්. දෙවැනි සැසිය මගින් සිසුන්ගේ සාර්ථකත්වයට අවශ්‍ය සොෆ්ට් ස්කිල්ස් ගොඩනැගීමට කියලා දෙනවා. මෙහිදී ඵලදායී ලෙස සන්නිවේදනය කිරීම, සවන් දීමේ කුසලතා සහ කණ්ඩායමක් ලෙස වැඩ කිරීම පිළිබඳව. එමෙන්ම අන් අයගේ හැඟීම් අවබෝධ කර ගැනීම, හෙවත් ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් පිළිබඳ දැන ගැනීමට පුළුවන් වෙනවා. තෙවන මාසය වන විට නායකත්වය, සබඳතා ගොඩනැගීම පිළිබඳ පුළුල් අවබෝධයක්, පර්සනල් බ්‍රෑන්ඩින්, සෙල්ෆ් කොන්ෆිඩන්ස් වැනි බොහෝ දෑ දැන ගැනීමට පුළුවන්. ඉදිරි සැසි තුළින් සමාජ කුසලතා, ෆස්ට් එයිඩ්, එම්පති සහ ස්ට්‍රෙස් ෆ්‍රී ලර්නින් වැනි මාතෘකා යටතේ සිසුන්ගේ ජීවිතයට අවශ්‍ය ප්‍රායෝගික කුසලතා සහ මානසික ශක්තිය ලබා දීමට මෙම වැඩසටහන විශේෂයෙන් සකසලා තියෙනවා. සත්‍ය ජීවිතයේ ගැටලු විසඳීම සහ කණ්ඩායම් වැඩ කටයුතු නිරූපණය කරන රෝල් ප්ලේයින් වැනි ක්‍රියාකාරකම්, පර්සනැලිටි ටෙස්ට්ස්, විෂන් බෝඩ්ස්, ස්වයං අවබෝධය වර්ධනය කරන රිෆ්ලෙක්ෂන් ඇක්ටිවිටීස් වැනි බොහෝ රසවත් දෑ සිසුන්ට මෙම වැඩසටහන සම්බන්ධ වීමෙන් ලබා ගන්න පුළුවන්. එමෙන්ම ඒ ලෙවල් සඳහා විෂය තේරීමට මඟ පෙන්වීම, විශ්වවිද්‍යාල හා වෘත්තීය ජීවිතය සඳහා වැදගත් වන LinkedIn භාවිතා කිරීම පිළිබඳව සිසුන් යොමු කරනු ලැබේ. අද දවස ගැන ගත්තොත් ඇත්තටම අපේ ජීවිතේට ඒක මාරම වැදගත් වෙනවා. ඒ වගේම තමයි මුලින් ඉඳන්ම ගත්තොත් මුලින් ඉඳන්ම කිව්වේ අපේ ලයිෆ් එකේ ගෝල් එක ටාගට් කරන්න කොහොමද කියන එක. ගෝල් එකක් කියන්නේ ඇත්තටම අපි ඒකේ ජීවත් වෙන්න ඕන. ඒකෙන් තමයි අපි past, present, future ඒවා මොන ස්ටේට් මං හිතන්නේ මට නම් අවුරුදු 30ක්වත් ඉඳලා දැනගන්න බැරි, කියන්නේ ජීවිතය පිළිබඳ දේවල් වගේක් අද මං ඉගෙන ගත්තා. ඇත්තටම අර සෞම්‍ය බණ්ඩාර සර් කරපු ඒ ස්පීච් එක මගේ ඇත්තටම හිතටම වැදුන ස්පීච් එකක්. ඒ කියන්නේ සර් කියපු දේවල් මං ගොඩක් මට තේරෙනවා. මෙම වැඩසටහන සිසුන්ට බොහෝ දෑ ඉගෙන ගැනීමට හැකි සහ විශ්වාසයෙන් යුත් තරුණ සාර්ථක පුද්ගලයින් ලෙස වර්ධනය වීමට විශේෂයෙන්ම සැකසුවා. ඔබත් ඔබේ අධ්‍යාපනික ගමනේ සාර්ථකව පියවර තැබීමට බලාපොරොත්තු වෙන් සිටින සිසුවෙක් නම් අපගේ වැඩසටහන සඳහා අනිවාර්යයෙන්ම එක්වන්න. ඒ වගේම ඒ සිසුන් ඉන්ස්පයර් කරන්න, ගයිඩ් කරන්න කැමති මෙහෙයවන්නෙක් නම් ඔබටත් අප හා සම්බන්ධ වීමට පුළුවන්. තවත් විස්තර ඉදිරියේදී බලාපොරොත්තු වෙමු. ඔබට සුබ දවසක්..